पिगन बिट्रेड यूट्यूब चैनल के मैं यूट्यूब चैनल की इंकरानी क्रिप्टो करेंसी पीबंद सिंह अपडेट अरंगा क्रिप्टो ट्रेडिंग इन्वेस्टिंग कल मुदल निकन चैनल के बदगते वीडियो की विवरण कम वीडियो को दिलना लाइक हाँ कमेंट हाँ सब्सक्राइब कर नोटिफिकेशन बेल को उगंटे तमपे द बी ट्रेड ऑफिशियल की टेलीग्राम चैनल जॉइन मेक तमापे इंपॉर्टेंट अपडेट कथागरा इत अनिवार्य लिंक जॉइन लिंक दालती ना डिस्क्रिप्शन मेके फ्री होगा टेक्निकल एनालिसिस भाग इतिंग अभी यंग कंटेंट बिटकॉइन अभी मुलिम सुपुरुद्वी अभी वन अवर टाइम फ्रेम गीयतेम वन अवर टाइम फ्रेम के अभीट एम लोकू इंपॉर्टेंट कथागर वन अवर टाइम फ्रेम के अभी ट्रेडिंग ऑपर्चुनिटी आखनेम बेयरिश डाइवर्जेंस एम मुकुत नमूत मेतन पोड़ी पॉसिबिलिटी का बेरवलाहारी डाउन साइड आवते हेम मेन मेक मे विधि रिवर्स मेन मेतन मे दिन नेक लाइन का ब्रेक उम मेक डबल टॉप पैटर्न का मे संभावित व्यक्ति हेब मेक अप सैडे अंडकोत मेक विन है मेन मेक ब्रेक उतराई अनिवार्य डबल टॉप का मेके नेक लाइन का ब्रेक उतराई इतका किसीम ट्रेड इकट एंड एंड मेक हरीट क्लियर विधि ब्रेकअट ई थिंक वन अवर टाइम फ्रेम के वे आप कथागर बोलवा अभी फोर अवर टाइम फ्रेम की होतेम फोर अवर टाइम फ्रेम के अभी मेन मे विधि हेट बारिश फ्लैग का बलागन पुलवा इतनी मेक ताम डाउन सैड ब्रेक मम गोल उदेदी तो धनवर मेक बेरीलहरी डाउन सैड ब्रेक डोल हतरदास पानी भर ड्रॉप पुलवांगनी वारे मेक डाउन सैड ब्रेक नमूद प्रश्न तीन मेक डाउन सैड ब्रेक अप सैड ब्रेक ब्यारिश फ्लैग की आने टेक्निकली ब्यारिश पैटर्न का एक आने ट्रेंड कंटिन्यू करना बुलिश ट्रेंड का फ्लैग का ए ट्रेंड का बुल अप सैड कंटिन्यू करना ब्यारिश फ्लैग का मे विधि डाउन सैडन होतेम ए ट्रेंड का डाउन सैड कंटिन्यू करना ब्यारिश फ्लैग का मे विधि डाउन सैड ट्रेंड हेदन ए डाउन ट्रेंड कंटिन्यू कर सिद्धगरा थिंक मिथन तीन क्लियर भी तीयटा बारिश फ्लैग का मे अवील तीन क्लियर डाउन ट्रेंड का मे डाउन ट्रेंड कंटिन्यू कर पुलवांग मेक ब्रेकअट ब्रेक डाउन बरवील हरी अप सैड मेक ब्रेक एके अप सैड पुलवांग थिंक क्रिप्टो मार्केट मेक टेक्निकली डाउन साइड ब्रेक पैटर्न का कुना टेक्निकली बारिश पैटर्न का कुना हेम विलाकम यदि सीएड सीएक् सिद्धवेन विरुद्ध पेतर ब्रेक अनावस्थ ओन तर तीन एगेन तीन पोड अवधान कोहम उना अभी टेक्निकली प्राइस एक्शन गो दिन मे तीन लो सीन लो हई हई का हय लो का हय हई का हय लो का इतनी तब हय हई का हदागन अनिवार्य मेतन तीन रेसिस्टेंस लेवल का ब्रेक करना इतनी रेसिस्टेंस लेवल का ब्रेक आउट करो तपिट आप डोल सत्र दीस पंद बिटकॉइन अरंगण पुलवांग इकट हेतु मेन मेतन धर मैं पहुगे दास इन सेड अंड शोलडर पैटर्न ताम वैलिड एक किसी में इन लीड मुकद मे तीन लेफ्ट शोलडर का मेक हेड मे तीन राइट शोलडर का ब्रेक कल मेक रीटेस्ट कल अप सैड मे सिद्धवे इतनी गोगल पैना मेक क्लियर विधि ब्रेक कल रीटेस्ट कल तम मे अकनीस मेक गुडकोट अप सैड ब्रेक लुक इडकड़ो ई थिंक एक पड़ी अवधानी की इंड अभी डेली चार्ट गेल बलते हैं डेली चार्ट अभीट प्रधान विषय हम कारण वालट मत गति मम मेन मेवी दीट वालट गेम ओवर की वीडियो का बिटकॉइन मेवी दीट क्लियर डिसेंडिंग वेज का फॉलिंग एज का पुलवा मेक मे फॉलिंग एज का हदला तीन इधे मेकेन फॉलिंग एज के वालट पेना मेकेन सपोर्ट लाइन के मे सपोर्ट लाइन ट्रेंड लाइन अंदम वालट पेना मे ट्रेंड का ट्रेंड लाइन का हर सपोर्ट करा
මේ සපෝට් ලයින් එකේදී හැදිලා තියෙන කැන්ඩල් එක ඩොජි කැන්ඩල් එකක් ඔයාලට පේනවා මෙතන මම zoom කරලා පෙන්වන්නම් මෙන්න මෙතන තියෙන්නේ ඩොජි කැන්ඩල් එකක් මේ ඩොජි කැන්ඩල් එක සපෝට් ලයින් එක හැදෙනවා කියන්නේ ට්‍රෙන්ඩ් රිවර්ස් කරන පැටර්න් එකක් ඒ කියන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නම් ඒක ඩවුන් ට්‍රෙන්ඩ් එක ඉවර කරලා අප් සයිඩ් එකට යන්න පටන් ගන්නවා අප් ට්‍රෙන්ඩ් එකක් නම් ඒකේ අප් සයිඩ් එකට යන ට්‍රෙන්ඩ් එකක් නම් ඒක ඩවුන් සයිඩ් එකට රිවර්ස් කරන්න ලොකු පොසිබිලිටි එකක් තියෙන මේකේන මේක රිවර්ස් පැටර්න් එකක් හැබැයි ට්‍රෙන්ඩ් එක සපෝට් රෙසිස්ටන්ස් අතර මේකක් හැදුනොත් ඒක ට්‍රෙන්ඩ් කන්ටිනියු කිරීමක් තමයි කරන්නේ බැරි වෙලා හරි අපි සපෝට් ලයින් එකකින් බවුන්ස් වෙලා මාකට් එක මේ හරිය රෙසිස්ටන්ස් තියනවා කියලා හිතන්න එතකොට මෙන්න මේ හරියේදී ඩොජි එකක් හැදෙනවා කියන්නේ ඒ ට්‍රෙන්ඩ් එක කන්ටිනියු කරනවා හරිද එතකොට රෙසිස්ටන්ස් එකකින් ඩවුන් ට්‍රෙන්ඩ් එකකට එනකොට ආයි ඊළඟ තියෙන සපෝට් එක මෙතන නම් මේ හරිය ඩොජි එකක් හැදෙනොත් ඒ ඩවුන් ට්‍රෙන්ඩ් එක කන්ටිනියු කරනවා මේ සපෝට් ලයින් එකට එනකම් ඒක තමයි මේ ඩොජි එකේදී सिद्ध කරන්නේ ඉතින් සපෝට් ලයින් එක හැදුනොත් ඒක ට්‍රෙන්ඩ් රිවර්ස් කිරීමක් තමයි सिद्ध කරන්නේ ඉතින් මෙන්න මේ ආකාරයට සපෝට් ලයින් එකදී හරියටම මේක බවුන්ස් එකක් අරගෙන තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව මෙතන සපෝට් මෙතනත් සපෝට් ඉතින් තුන්වන අවස්ථාව විදිහට මෙන්න මෙතන සපෝට් බවුන්ස් එකක් අරන් තිනවා බිට්කොයින් වල. ඉතින් මම හිතනවා ආබහු ඩොලර් 35,000 34,500 වගේ මෙන්න මේ කියන රෙසිස්ටන්ස් එකට අනිවාර්යෙන් බිට්කොයින් එක එන්න ලොකු පොසිබිලිටි එකක් තියෙනවා මේ කියන ආකාරයට අනුව. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මෙතන පොඩි අපිට රිජෙක්ෂන් එකක් බලා ගන්න පුළුවන් වෙයි 34,600 දී විතර. මොකද මෙන්න මෙතන මෙතන රිජෙක්ෂන් පොයින්ට් දෙකක් තියෙන හින්දා මෙන්න මේ ලෙවල් එකේදී පොඩි ඇටැක් එකක් කරන්න වෙනවා බයස්ලාට. මොකද මෙන්න මෙතන ස්ට්‍රෝන් විදිහට පුල් බෑක් එකක් කරන්න මෙතන සපෝට් කරලා තියෙන හින්දා මෙතන පුල් බෑක් කරන්නත් ඉඩ තියෙනවා. මෙතෙන් පුල් බෑක් කළා ආපහු ඩවුන් සයිඩ් එකට පොඩ්ඩක් ඩ්‍රොප් වෙන්නත් පුළුවන්. ඒ කරලා මෙතනදී ඩ්‍රොප් වෙලා ආපහු මේ ලයින් එකට ඇවිල්ලා බිට්කොයින් එකේ බුලිෂ් ඩයිවර්ජන්ස් එකක් වගේ හදාගෙන ඊළඟ පාර ස්ට්‍රෝන් විදිහට බයස් ලැබිලා මේක බ්‍රේක් අවුට් කරගෙන යන්න ලොකු අවස්ථාවක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒ ගැනත් පොඩි අවධානයක් ඉන්න. ඉතින් කොහොම නමුත් අපිට කියන්න දෙන්නේ බිට්කොයින් එකේදී ඔයාලට පේනවා අපි මේ විදිහට ගත්තොත් එහෙම දැනටත් බුලිෂ් ඩයිවර්ජන්ස් එකක් ඉන්නවා. ඔයාලට පේනවා මෙන්න මේ තියෙන ලෝව ලෙවල් ලෝ එක මෙතන තියෙනවා මෙතන ගත්තහම මේ තියෙනවා. එතකොට ඔයාලට පේනවා ක්ලියර් විදිහට ගත්තොත් එහෙම මම මෙන්න මෙතන ලෝවර් පොයින්ට් එකට දාන්නම්. එතකොට ඔයාලට පේනවා මේ ලෝ පොයින්ට් එකට වඩා ලෝ එකක් ප්‍රයිස් එකේ හදලා තියෙනවා. හරිද? හැබැයි අපි RSI එකේදී ගත්තොත් එහෙම මේ කියන ලෝ එක ටච් කරලා නැහැ දෙවෙනි පාර RSI එකේදී. ඔයාලට පේනවා දෙවෙනි පාර මේ ලයින් එක ටච් කරලා නැහැ. ඒ කියන්නේ higher low එකක් මෙතන තියෙනවා. higher low එකක් කියන්නේ මෙතන low low එකක් තියෙනවා. ඔයාලට පේනවා මේ low එකට වඩා මේ low එක පහතින් තියෙනවා. ඊට පස්සේ මේ low එකට උසින් higher low එකක් තියෙනවා RSI එකේ. එතකොට මෙතන clear bullish divergence එකක් තියෙනවා. 100% sure එක. මොකද මෙතන මේ දෙක අනිවාර්යෙන් මේකට උසින් RSI එක රිවර්ස් වෙලා ප්‍රයිස් එකේ ලෝව ලෝ එකක් මේ විදිහට තියෙනවා නම් අනිවාර්යෙන් ඒක බුලිෂ් ඩයිවර්ජන්ස් එකක්. ඒක එතන කතා දෙකක් නැහැ. ඒක නිසා මම හිතන විදිහට මේක ගොඩක් අප්සයිඩ් එකට යන්න ලොකු පොසිබිලිටි එකක් තියෙනවා බිට්කොයින් එකේදී. ඉතින් අපි එතේරියම් එකට ගියොත් එහෙම එතේරියම් එකේදී එතේරියම් එකේදී වීක්ලි චාට් එක දාගත්තාම අපිට වීක්ලි චාට් එකේදී අපිට මෙන්න මේ විදිහට ස්ට්‍රෝං සපෝට් සෝන් එකක් විදිහට මෙන්න මේ කියන රෙක්ටැන්ගල් සෝන් එකක් දාගන්න පුළුවන්. ඒත් එක්කම මෙන්න මේ විදිහට සපෝට් පොයින්ට් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ සපෝට් පොයින්ට් එකේදී ඔයාලට පේනවා වීක්ලි මෙන්න මෙතන රිජෙක්ෂන් එකක් අරගෙන ප්‍රයිස් එක මෙන්න මේ කියන ට්‍රෙන්ඩ් ලයින් එකෙන් උඩ ප්‍රයිස් එක ක්ලෝස් කරලා තියෙනවා. ක්ලෝස් කැන්ඩල් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙතනත් බුලිෂ් සිග්නල් එකක් තියෙනවා එතේරියම් වලටත්. ඉතින් මේක අප්සයිඩ් එකට අරන් ගියොත් එහෙම මේ කියන ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරගන්න පුළුවන් වුණොත් අනිවාර්යෙන් එතේරියම් එක ඩොලර් 5000 කියන ලෙවල් එකට ආපහු එන්න ලොකු ඉඩකඩක් තියෙනවා. මොකද අපි ගත්තොත් මේක ක්ලියර් ෆෝලින් එජ් එකක්. ඉතින් මෙන්න මේ කියන රෙසිස්ටන්ස් ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරගත්තොත්
කතා දෙකක් නැහැ ethereum එක upside එකට යන්නත් සම්භාවිතාවයක් තියෙනවා හැබැයි මෙතන risk එකකුත් තියෙනවා ඔයාලට පේනවා මම මෙතනින් දාලා තියෙන rectangle support box එක break වුණොත් එහෙම ඊළඟට තියෙන ප්‍රශ්නේ තමයි ethereum එකට මේක head and shoulder pattern එකක් වෙනවා මං හිතන්නේ YouTube එකේ කිසිම YouTuber කෙනෙක් මෙන්න මේ ගැන කතා කරලා නැතුව ඇති ඔයාලට පේනවා මං ඒක දාලා පෙන්නන්න head and shoulder pattern එක විදිහට ගත්තොත් එහෙම මේ තියෙන්නේ left shoulder එක ඔයාලට බලා ගන්න පුළුවන් එතකොට මේ තියෙන්නේ head එක මේ විදිහට head එක දාගෙන මේ තියෙන්නේ right shoulder එක මේ විදිහට දාගත්තොත් ඔයාලට පේනවා clear මෙතන head and shoulder pattern එකකුත් තියෙනවා ethereum එකට ඉතින් upside එකට යන්නත් signal තියෙනවා downside එකට යන්න පුළුවන් signal උත් තියෙනවා ඉතින් අපිට මේ head and shoulder එක අපි පොඩ්ඩක් clear කරගත්තත් මම මෙතනින් මේ කියන support line එක අයින් කරගත්තත් තවත් තියෙන ethereum එකේ buy signal එක තමයි මේ කියන resistance දෙකට trend line එක දාගත්තාම මේ විදිහට මේ rejection point වලින් support zone එක දාගත්තාම ඔයාලට පේනවා මේක zoom out කරොත් මේක bullish pennant එකක් මේ bullish pennant එක technically trend continue කරන pattern එකක් ඉතින් මේ කියන scenario කිහිපයක් තියෙනවා ඉතින් අපිට confirmation එන්න නම් අනිවාර්යෙන් මෙන්න මේ හරියදී අපිට confirmation එකක් ගන්න බෑ මම කියන්නේ ඔයාලට ethereum වල ඔයා ෂෝට් එන්ට්‍රි එකක් ගන්න යනවා නම් අනිවාර්යෙන් මේ කියන සපෝට් බොක්ස් එකෙන් යට කැන්ඩල් එකක් ක්ලෝස් වෙනකන් ඉන්න වීක්ලි ethereum bearish වෙන්න. හැබැයි මේ කියන සපෝට් සෝන් එක ලොස්ට් වුණොත් එහෙම අනිවාර්යෙන් 100% මේ කියන හෙඩ් ඇන් ෂෝල්ඩර් එක ප්ලේ අවුට් වෙලා ඩොලර් සාමාන්‍යයෙන් ආපහු 1000කට විතර ethereum එක ඩ්‍රොප් වෙන්න ලොකු අවස්ථාවක් තියෙනවා. මං හිතන විදිහට පොඩි සපෝට් එකක් ගන්න පුළුවන් වෙයි 1300 දී විතර මොකද මෙන්න මෙතන resistance එලා මෙතන support එකක් අරන් තියෙන හින්දා හැබැයි බැරිලා හරි මෙන්න මේක support zone එක break වෙන්නේ නැතුව මේක upside එකට ගිහිල්ලා මේ trend resistance එක break කරගන්න පුළුවන් වුණොත් 100% ඩොලර් 5000කට යනවා මොකද මෙතන bullish pennant එකක් බලා ගන්න පුළුවන් ඒත් එක්කම falling edge එකක් මෙතන බලා ගන්නත් පුළුවන් ඉතින් අපි theta එකට ගියොත් එහෙම theta එකේදී එක්කෙනෙක් අහලා තිබුණා थीटा के प्राइस प्रेडिक्शन ने कोहमद के लिए वीकली चार्ट के दी मम गत्तत हम ताम में बुल मार्केट के इन्ना में विधि हेट फॉलिंग एज का हम नत्ता में काफी सूम आउट कर ले बैलू होते हम मेतन बुलिश फ्लैग पैटर्न ने काफी देर में एक बलागन पुलवां इतिंग में के मम मेतन इन दालती है ना में सपोर्ट लाइन ने कलो स्टोन होते हम तेरी थीटा को इन्ने का डॉलर सात पाना कटे उन्नत वगे ड्रॉप पे ना पुलवां है बै මේ කියන රෙසිස්ටන්ට් ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් අවුට් කරගත්තොත් ඕල් ටයිම් හයි එක මගේ ටාගට් එකේ තියෙනවා ඕල් ටයිම් හයි එක නැත්නම් අඩුම ඩොලර් 12කටවත් ඩොලර් 10ක් 12ත් අතර කියන රේන්ජ් එකටවත් ඔයාලට පේනවා ඩොලර් 12යි 773ක් වගේ ප්‍රයිස් එකකටවත් මෙන්න මේ කියන ඩිසෙන්ඩින් ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් අවුට් කරගන්න පුළුවන් වුණොත් තීටා කොයින් එක ඩොලර් 12කට විතර අප් වෙන්න ලොකු පොසිබිලිටි එකක් තියෙනවා ඉතින් YouTube channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා notification bell එක on කරලා තියාගන්න. ඒත් එක්කම අපේ the bitrade කියන official Telegram channel එකට join වෙන්න. මේකේ තමයි අපි important update කතා කරන්නේ. ඉතින් හැමෝටම සුබ දවසක්.